ඉතින් ඊට පස්සේ මොකද්ද වුනේ? ඊට පස්සේ ස්පයිඩර්මෑනුයි සුපර්මෑනුයි හොරු ටික අල්ලගත්තා. මේ මම ටක් ගාලා කඩේට දුවලා එන්නම්. තේ එකක් හදන්නවත් ගෙදර සීනි නෑ බං. තේ ඕනේ නෑ බං, මෙන්න මෙහෙට ඉඳපන්. නෑ නෑ ගේ ඉස්සරහ කඩේ බං. හිචා. පියතුමනි. ස්ථානක මාමට කරදරයක් කරන්නේ නැතුව ඉන්න ඕන හොඳේ. බලන්න පොඩ්ඩක් ඈ. ඔයා නම් පුතේ හරිම හුරුතල් පාටයි. අනේ පැටියෝ. වයස කීයද පුතාගේ? මට දැන් අවුරුදු 7ක්. අනේ හුරතල් බෝලයක් අනේ ඔයා මට අල්ල මිරිකන්න හිතෙනවා. අනේ පැටියෝ. අපි ලස්සන ෆොටෝ එකක් ගහමු. ආ. එහෙම නෙවෙයි එහෙම නෙවෙයි නිකන් අර S2 මෙහෙම කරලා ඔයා අර කලින් කරේ නිකන් එහෙම ඒ අනේ නිකන් අනේ අනේ වර නිකන් මත්තලා වගේ. ආ මේ මෙන්න මේ මල ගහ ගන්නකෝ අනේ ඔයාගේ කනේ. මේ මෙහෙම ගහගන්න. නෑ එහෙම කො. අනේ මේක වැටෙනවනේ. නෑ මෙහෙම ඇඟිල්ලෙන් අල්ලගෙන මෙහෙම කනේ තියන්න මෙහෙම මෙහෙම ආ ආ ආ එහෙම. ආ දැන් ඔහොම මත්තලා වගේ ගෙනල්ලා කලින් කරේ S2 මෙහෙම ආ මත්තලා මත්තලා. හරි කියුට් අනේ ඔයා. සෙනඟ හිටියේ නෑ බං ටක් ගාලා ආවා. මොකද යකෝ මේ? මේ මාමා මට මලක් ගහන්න කියලා දුන්නා. මං මේ මත් වෙලා වගේ ඉන්නේ. ඈ? මලක් ගහන්න කියලා දුන්නා? ඉන්නේ මත් වෙලා? ඒ නෑ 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 නෑ. Suckable. Suckable. Nah.